Good evening පුතා. අද ඔයාලට උගන්වන්නේ අලුත්ම බ්ලොක් එක knife hand block. මේකට knife hand block කියන්නේ knife කියන්නේ පුතා පිහියනේ. Knife hand කියන්නේ පිහිය වගේ පාවිච්චි කරන අත කියන අර්ථය එනවා. ඔයාලට ඒක හිතා ගන්න පුළුවන්. මේකේ මං නිවැරදිම විදිහ කියලා දෙන්නම්. මේක අත මෙන්න මේ විදිහට ඇඟිලි එකට තියෙන්න ඕන. තියෙද්දි මේක මම ගහන තැන නෙමෙයි, මං ඔයාලට පෙන්නන්නම් මෙහෙම. මෙන්න පිහිය මේ විදිහට මේ හොඳට බලා ගන්න. මේ අත මෙහෙ තියෙන්න ඕනේ. ඒක මම මෙතන කියලා දෙනවනේ ඔයාලට. මේක මෙහෙම නෙමෙයි. Not here, here. ඒ කියන්නේ මේක නැමෙන්නේ මෙහෙම නෙමෙයි. මෙහෙම නෙමෙයි, මෙහාට. හොඳට බලා ගන්න. තව ගමනක් කියලා දෙන්නම්. මේක ළඟ ඉඳන් ආවම අත කෙලින් තියාගන්න. ඊට පස්සේ මෙතනින් නමන්න. මෙන්න මේකේ බ්ලොක් වෙන්නේ මෙන්න මේ ඒරියා එක තමයි අපි යූස් කරන්නේ. හොඳට බලා ගන්න මේ තියෙන්නේ. මේ ටික මේක නැමිලා තියෙන්න ඕන. ඒක හුක් එකක් වගේ නැමිලා තියෙන්න ඕන. බ්ලේඩ් එක වගේ තමයි තියෙන්නේ. නයිෆ් හෑන්ඩ් බ්ලොක්. තව දෙයක්. ඔන්න ඕනම පොයින්ට් එක කියනවා. මේකෙදි අපිට මේක පුතා යූස් කරන්න පුළුවන් වර්ටිකල් පංච් එකක් බ්ලොක් කරන්න පුළුවන්. ස්ට්‍රේට් පංච් බ්ලොක් කරන්න බෑ. ඒක පවර්ෆුල් වැඩි. ස්ට්‍රේට් පංච් කියන්නේ පවර්ෆුල් වැඩි එකක්. පවර් ටිකක් අඩු පංචස් තියෙන්නේ. ස්පෙෂලි ඒක පුළුවන්. පාම් හීල් එක බ්ලොක් කරන්න, ගුඩ්. හොඳටම හොඳයි. ඒ වගේම කික් සමහරක් කික් මෙතනින් බ්ලොක් කරන්න පුළුවන්. මං කියන්නේ පවර් වැඩි කික් කියලා. රවුන්ඩ් හවුස් කික් එකක්, සයිඩ් කික් එක බ්ලොක් කරන්න එපා මේකෙන්. රවුන්ඩ් හවුස් කික් එක පුතා ටර්න් වෙනවනේ. ටර්න් වෙද්දි පවර් ලෙස් වෙනවා. ඒ මං කියන්නේ ඉස්සරහා ඉන්න එක ඔපෝනන්ට්ගේ. එතකොට මේක බ්ලොක් කරන්න පුළුවන්. ඔයා අයිඩෙන්ටිෆයි කරන්න ඕන මේ ඔපෝනන්ට්ගෙන් එන පවර් අඩු ඒවා. ඒකට නයිෆ් හෑන්ඩ් එක යූස් කරන්න. එච්චරයි කෙටියෙන්ම කියන්න තියෙන්නේ. රයිට්, ඕකේ. හොඳට පුහුණු වෙලා කරන්න.